Never been a fan of the hills. You feel like when Technicolor first arrived. There's something that I've never seen. ආයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම සැලොන් රූසබා YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ fish cut dress එකක් සාරියෙන් අඳින විදිහ. අපි දැන් යමු වීඩියෝ එකට. සාරියේ හොඳ පිට පැත්ත තෝරගෙන නෝමල් සාරියක් අඳින විදිහටම සාරියේ පල්ලුව පැත්ත නැතුව අනිත් පැත්තගෙන දකුණු අත පැත්තෙන් පෙටිකෝට් එකට යට කරගන්න. සාරියේ වටයක් කරකවා ඉතිරි සාරි කොටසත් පෙටිකෝට් එකට යට කරගන්න. නෝමල් සාරියේදී වගේම ඉන ළඟ රැලි 5ක් පමණ පිළිවෙලට තබාගෙන ඒ බෙලි බටන් එක ගාවින් යට කරගන්න. දැන් අපිට ඉතිරි වෙන සාරි කොටස වීඩියෝ එකේ පේන ආකාරයට රඳවා ගන්න. වී ඇති සාරි කොටස හැකිතරම් තද කර ඇඟේ හැඩේ ඉස්මතු වෙන ආකාරයට තදට රඳවා ගන්න. අවශ්‍ය තැන් වලින් සේෆ්ටි පිනුත් රඳවා ගන්න අමතක කරන්න එපා. දැන් මේ අපිට පේන සාරි කොටස රබර් බෑන්ඩ් එකක් යොදා මලක් ආකාරයට සකස ගන්න. ඉතිරි සාරි පොටත් අත වගේ හදාගෙන රඳව ගන්න. දැන් අපි ඒ ස්ටයිල් එකත් ඇඳලා ඉවරයි. හරිම පහසුයි නේද ඒ ස්ටයිල් එක? try කරලා බලලා මටත් කියන්න. මේ වගේ ගවුමක් වෙළඳපොලෙන් ගන්න ගියොත් අද ලොකු ගාණක් වියදම් වෙන නිසා මං හිතනවා අපි ඔක්කොටම මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වේවි කියලා. අතත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් ගිහින් එන්නම්. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.